आई भुवन एलोल कुप्या तेक का आदत तभी कहुएल इतिं आदरणीय द्वादरुए ने अपने पहुँचे दास की पे में पाड़ा मालावक में बटके नाव अद एके तवाद्दी को खेटे टापी कलाशिल्प उल्टा दालो तवाद प्रधान मात्र का कथा करने ले ऐसी है इतिं आज अपने आवधानी उमकरानी आसन हा मुद्रा उल्ट कलाशिल्प पाड़ में अटते हैं ना अनुमात्र का तमय आसन हा मुद्रा इतिं मैं आसन के ना मुद्रा के ना विभाग के टे विविधास्ता आदि प्रश्न हलती है ना इद्दा समस्या अनुहति इंदला दिदास धान में पहुंच गया और देने का पहले विभाग पश्च पत्र साक्षात्कार के लिए दी आसन हा मुद्रा के ना माँ के मत के निवेदिनां प्रधान वशिंग विभाग के टे प्रश्न करना आप महलती ना बाव अनिवार्य के अनुकूल हुआ इतिंग आधा भी साक्षात्कार करने ने आसन हा मुद्रा आसन हा मुद्रा के ने मना दिया ना कलिंग आप कलाशिल्प पाठ में दे मेन कोटा कुतन दे इन्हीं की ने कहाँ दुना करना कलाशिल्प पाठ में अर्थे आप मेन कोटा प्रधान वशिंग बुद्ध प्रतिमा कथा कली बराय ये आगे मत माय बुद्ध प्रतिमा वटन निर्माण ये कर वो प्रतिमा गृह है पीली मगे आगे नत कथा कली बराय ये नो दे मेन कोटा आप प्रधान पाठन तूना कथा कली बराय कलाशिल्प हम दुना आगे नती है ना बुद्ध प्रतिमा हम दुना आगे नती है ना पिलिम के प्रतिमा गृह के नहीं किन तीर पिलिमी हा संबंध अवसान मात्र का तम आसन हा मुद्रा इन्ना पिलिमी तम पुते आसन या खदान पिलिमी तम मुद्रावाक निरूपणीन थिंक मे लंकावे भारती हा विनत्रट वाले आसन मनोवाद यहा संबंध मुद्रा मनोवाद किल कथा कर इवागे तम लंकावे प्रधान वशीन गणांगण प्रधान वशीन गौरव आदि पात्र बुद्ध प्रतिमा वाहन शिला कीपन मग्यना तेवाई तीन विशेष लक्षण गेना तभी कथाकरण बलापुरुती नो हरि अपेना मुलिम बुद्ध प्रतिमा संबंधे कथाकरा दि बुध पिन वार कहा दुना आगा नट उत्साह करांडोनी दर्वनी बुद्ध प्रतिमा संबंधे कथाकरा दि इरिया वो दिहा बल स्वभाव दिहा बल बाहिर वशेम पेनाकार दिहा बल प्रधान वशेम पिनी मार्ग तुना कपट हा दुना आगा ने पुलवा होना तो मैं पिनी मार्ग तुना अंकेक हिट पीलिम ये वगे मतम देवनी एक हिंदी पीलिम नेता हिंदी पीलिम तुंगनी पीलिम वर्गे ओत पीलिम इमेता सतपेन पीलिम ओय विधि प्रधान वशे पीलिम वर्ग तुना कपट अंदुना गण पुलवां कमल बेनो इतिंग मीट अमतर्व लंका विनात्र अटवाल सक्मान पीलिम तीन सक्मान पीलिम इवा लंका अपट दट अपहसु वीरलाय मेत काल निर्माण हरिनट अतीते अतीतेट दिव्यन भव की अन्न इनसा प्रधान वशे हिट पीलिम हिंदी पीलिम उत्पीलिम की प्रधान पीलिम वर्ग तुन गण गिनगण बलापुरुते इन मंदपट हिट पीलिम की प्रगण अवधान्य मुखर लयस्ती तो बुद्ध प्रतिमा वहांसे नमक हिटगिन इन आकार वाड़ी नेतु नगिटलासीटन आकार नगेसीटन आकार निर्माण कल्लती क्रमेटपिकी हिट पीलिम कील इतकोट मे दिन औकन बुद्ध प्रतिमा हिट पीलिम इवागेम दी उब दिन मालिकाव बुद्ध प्रतिमा हिट पीलिम हिटगिनी औकन टीतासन रसे रससेर बुद्ध पीलिम मे आगे हिट पीलिम इवा गेम तम अब दिन अलंकार बुध पीलिम पुल नरवे गल विहारी अस्थित पीलिम हतरे कक्न बुद्ध प्रतिमा मेघ तिट पीलिम इवा गेम तम अद विनाशय भाव पत्ला अब दिन पुल नरवे दिवंक पीलिम गे अस्थित पीलिम शीर्षे अपट भागन मारवे करदर हिट पीलिम लंकावट तिलके बंधु लंका तिलके हिट पीलिम लंकावे मे विधिया हिट पीलिम राशि अक्पट अंदुनागण पुलव ऐना बुद्ध प्रतिमा निर्माण इलाइन हिटगनी नगेसीट आकार ये हिटगनी नगेसीट आकार निर्माण कल तीन वना इवा हिट पीलिम के अंदुन देख हिंदी पीलिम नेता हिंदी पीलिम इंदगिनी इन्नो नेता हिंदगिनी इन्नो इवागे पीलिम टापिका हिंदी पीलिम के मंगपट हिट पीलिम उदाहरण के रूपसटा सहित दंगपट की इंदगी इन वाड़ी इन बुद्ध प्रतिमा मुनाद की
බුදුරයන් වහන්සේ භාවනා කරන ආකාරයක් හෝ බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරන ආකාරයක් හෝ බුදුහාමුදුරුවෝ ධානයකට සමාදිලා ඉන්න ආකාරයක් හෝ නිරූපණය කරන්නට තමයි මේ කියන මේ හිති පිළිම නැත්තම් ඉදි පිළිම නිර්මාණය වෙන්නේ. ඉතින් ලංකා විශිෂ්ටතම හිති පිළිමයක් ලෙස සලකන ඉදි පිළිමයක් ලෙස සලකන අනුරාධපුර මහමෙවුනාවේ සමාධි බුදු පිළිමය ඔබ දකිනවා. ඉතින් සමාධි බුදු පිළිමය හිඳගෙන ඉන්න හිඳි පිළිමය. ඒ වගේම දැනට ජාතික කෞතුකාගාරයේ තියෙනවා කොළඹ තොලවිල බුදු ප්‍රතිමාව. වාඩිලා ඉන්න හිඳි පිළිමය. ඔබ මැදිරිගිරිය වටදාගේ වටේට ගියොත් මැදිරිගිරිය වටදාගේ වටේට පිළිම හතරක් තිබුණා. එකක් විනාශයටපත් වෙලා නමුත් යම් ආකාරයක දැක ගන්න පුළුවන් ඉතා විශිෂ්ට වාඩිලා ඉන්න හිඳි පිළිමයක් තමයි මැදිරිගිරිය වටදාගේ වටේ තියෙන්නේ. ඒ වගේම තමයි ඔබ දකිනවා පොළොන්නරුව ගල් විහාරය. අපට කල්ලොත් කියව පොළොන්නරුව ගල් විහාරයේ ප්‍රධාන පිළිම හතරක් තියෙනවා කියලා. ඒ පිළිම හතරෙන් ප්‍රධාන පිළිම දෙකක්ම වාඩි වෙලා ඉන්න හිඳි පිළිම ගණයට තමයි වැටෙන්නේ. ඉතින් මේ දකින්නේ පොළොන්නරුවේ විද්‍යාධර ගුහාවේ තියෙන එකක්. ඒ වගේම සාමාන්‍ය එලිමහනේ තියෙන ප්‍රතිමාවක්. මේ ප්‍රතිමා දෙකම ළමයි වාඩි වෙලා ඉන්න හිඳි පිළිම ගණයට තමයි වැටෙන්නේ. ඒ වගේම තමයි ඔබට ඊළඟට මම පෙන්වන්න කැමති තවත් වාඩි වෙලා ඉන්න හිඳි පිළිමය. මේ තමයි මහා පරාක්‍රම බාහු රජුගේ පොළොන්නරුවේ ඉදි කරපු පොළොන්නරුව වටදාගය. පොළොන්නරුව වටදාගයේ සියු දිශාවට තියෙන පිළිම හතරත් අපිට හඳුන්වා දෙන්න පුළුවන් මොනා හැටියටද? මේ කියන හිඳගෙන ඉන්න හිඳි පිළිම හැටියට. එහෙනම් දරුණේ ලංකාවේ හිඳි පිළිම වාඩිලා ඉන්න පිළිමත් රාශියක් තියෙන බව දැන් අපි දන්නවා. මීළඟට අපි තවත් අවස්ථාවකට එනවා. ඒ තමයි ඔත් පිළිම. එහෙම නැත්නම් සතපෙන පිළිම. සමහරු සක්කේ පිළිම කියලාත් කියනවා. එහෙම පිළිම වර්ගයකුත් තියෙනවා. එක්ක බුදුහාමුදුරෝ සයන් ගත වෙලා නිදාගෙන ඉන්නේ. එහෙම නැත්නම් බුදුහාමුදුරෝ පිරුණම් පාලා ප්‍රාණී විරුද්ධ වෙලා තියෙනවා. ඒ අවස්ථා දෙකම දක්වන්න තමයි මේ කියන සතපෙන පිළිම නැත්නම් ඔත් පිළිම යොදාගෙන. ඉතින් විශේෂයෙන්ම මම මෙතනදී ඔබට මතක් කරන්න කැමති සතපෙන පිළිමයක්ද පිරිනුවන් මංචක පිළිමයක්ද කියලා හඳුනාගන්නේ බුදුරයන් වහන්සේගේ ප්‍රතිමාව නිර්මාණය කරලා තියෙන ඒ බාහිර ස්වභාවයත් එක්ක. ඉතින් බුදුරයන් වහන්සේගේ ප්‍රතිමාව පිරිනුවම් පිළිමයක්ද එහෙම නැත්නම් සතපෙන පිළිමයක්ද කියලා හඳුනාගන්නේ මේ ශරීරයේ තියෙන ශක්තිමත් භාවය අනුව. ඉතින් ඔබ මේ දකිනවා පොළොන්නරුව ගල් විහාරයේ ප්‍රතිමාව. මේ පොළොන්නරුව ගල් විහාරයේ ප්‍රතිමාව මොනවද? මේ කියන සතපෙන පිළිම නැත්නම් ඔත් පිළිම ගණයට තමයි වැටෙන්නේ. ඒ වගේම තමයි ඔබ ඊළඟට දකිනවා මිහින්තලේ සමාන ඔබ ඊළඟට දකිනවා තන්තිරිමලේ. තන්තිරිමලේ. එතකොට ඒ තන්තිරිමලේ බුද්ධ ප්‍රතිමා වහන්සේ කීප දෙනා අතර සතපෙන ප්‍රතිමාවක් ඔබට දකින්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම තමයි වළගම්බා රජුගේ කලායයි සැලකෙන රස්වේර සසේරුව. මතක තියාගන්න රස්වේරේ ප්‍රතිමාව කලේ දාක්ෂිණ රජුගන් කාලේ කියලායි සැලකෙන්නේ. විහාර කර්මාන්තය කලේ වළගම්බා රජුගන් කාලේ කියලා. එතකොට ඒ වගේ ප්‍රතිමාවක් තමයි මොකක්ද? මේක සතපෙන පිළිමය. ඒ වගේම තමයි ලංකාවේ සතපෙන පිළිම සම්බන්ධයෙන් කතා කරද්දි පොළොන්නරුවේ බොහෝ තැන්වලදී මේ වගේ සතපෙන පිළිම අද ගඩොල් ගොඩක් බවට පත් වෙලා දකින්න පුළුවන්. ඒ වගේම රත්නපුර පොත්ගුල් විහාරයේදී අපි මේ ආකාරයට සතපෙන පිළිම දකිනවා. පොළොන්නරුව පොත්ගුල් විහාරේ. එකත් වළගම්බා රජුගේ ඉදි කරපු එක. ඒ වගේම මේ ප්‍රතිමාවත් දැක්කම මේක පිරිනුවම් පානවාද එහෙම නැත්නම් සතපෙනවාද කියලා හඳුනාගන්නේ මම කලින් කිව්වාගේ මොකකින්ද? ශරීරයේ තියෙන ක්‍රියාකාරීත්වය. බුදුහාමුදුරන්ගේ ශරීරයේ පණ නැවා කියන අප්‍රාණික ගතියක් පෙන්වුම් කරනවා නම් අතපය වල දරදඬු ගතියක් පෙන්වුම් කරනවා නම් ශරීර කඩාවැටිච්ච මලානික ගතියක් පෙන්වුම් කරනවා නම් ඒක අනිවාර්යයෙන්ම පිරිනුවම් මංචක පිළිමය. බුදුහාමුදුර පිරිනුවම් පාන. එසේ නොවන්නට බුදුරන් වහන්සේ හැරි දැඩිව ශක්තිමත්ව තාමත් සිටිනවායි බව හඟවන්නේ මේ කියන සතපෙන පිළිමයකින්. සතපෙන පිළිම හා පිරිනුවම් මංචක පිළිම කියලා අපිට කොටස් දෙකකට වර්ග කරන්න පුළුවන්. ඉතින් මේදී විශේෂයෙන්ම ඔබට මතක් කරන්න ඕනේ දෙයක් තමයි මේ ඔබට මං ගෙනියන්නම් පොළොන්නරු ගල් විහාරයට. අපි සමීපව අරගෙන බලමු පොළොන්නරු ගල් විහාරයේ බුද්ධ ප්‍රතිමාව. පොළොන්නරු ගල් විහාරයේ බුද්ධ ප්‍රතිමාවේ බුදුරයන් වහන්සේගේ වම් අත බොහොම අක්‍රියයි. ප්‍රාණී නිරුද්ධ වෙච්ච ගතියක් තියෙනවා. දකුණු අත සාමාන්‍ය අපි නිදාගන්න විදිහක් වෙන්නුම් කරන්නේ නැහැ. පොඩ්ඩක් ඈතට ගිහිල්ලා විහිදිලා තියෙනවා. දකුණු අත ඈත තියෙනවා.
ඉපොඩි පේනවා වම් අත අප්‍රාණිකයි දකුණු අත ඈත් වෙලා නේද ඒ වගේම තමයි ශරීරයේ නිරුද්ධ ගතියක් පෙන්වුම් කරනවා ඊට අමතරව ලේසියෙන් හඳුනා ගන්න ක්‍රමයක් තමයි බොහොමතර සමීප වෙලා බලන්න බුදුරන් වහන්සේගේ පාද තබා ගැනීම බුදුරන් වහන්සේ සැතපෙනවා නම් නිදා ගන්නවා නම් උන්වහන්සේගේ පාද පවතින්නේ සමාන්තරව හැබැයි බුදුරන් වහන්සේගේ පාද දෙක සමාන්තරව පිහිටන්නේ නැතුව වම් පාදය යම් ආකාරයකට පසුපසට අරගෙන දකුණු පාදයේ ඉදිරියට ඇවිල්ලා අංගලක කහමාරක දුරක් පෙන්නනවා නම් ප්‍රතිමාවේ ස්වභාවය අනුව විශාලත්වයන් වෙනස් වෙන්න පුළුවන් ඒ ප්‍රතිමාවලට අපි කියන්නේ පිරුවම් පංචක පිළිම කියලා අන්න එහෙමයි බුද්ධ ප්‍රතිමාවක් සතපෙන පිළිමයක්ද පිරුවම් පංචක පිළිමයක්ද කියලා හඳුනා ගන්න ප්‍රධාන ක්‍රම දෙකක් ඉතින් මේ විදිහට උත්පිරිම වර්ග දෙකයි සතපින පිළිමිනු හෝ පිරිමම් මංජක පිළිමි කලින් මම කතා කරපු හිඳි පිළිම වර්ග දෙක තුනක් තියෙනවා ආභංග ඉස්සරහට මතක් නැමිච්ච පිළිම සමභංග හරි ඍජුව කෙලින් තියෙන පිළිම ත්‍රිභංග කොටස් තැනකින් එහෙම නැත්නම් තැන් තුනකින් නැමිලා වෙන්නලා නිර්මාණය වෙච්ච පිළිම තර මේ වගේ ප්‍රතිමා වර්ග තුනක් අපි හඳුනා ගන්නවා වාඩි වෙලා ඉන්න පිළිම වලට හා සම්බන්ධව. බොහෝ වෙලාට ත්‍රිභංග පිළිමය දෙන්නේ හිටගෙන ඉන්න පිළිම වලට තමයි. ඒ වගේම තමයි කලින් කතා කරපු හිටි පිළිම අවකන මාලිගාවිල මේ වගේ පිළිම ආබද්ධ පිළිම හා අනාබද්ධ පිළිම හැටියට නැතත් කොටස් දෙකකට කඩන්න පුළුවන්. පිටිපස්සෙන් පර්වතයකට කන්දකට සම්බන්ධයි නා ඒවට අපි කියන්නේ ආබද්ධ කියලා. ඊපස්සෙන් සම්බන්ධය ආධාරකයක් තියෙනවා. එසේ ආධාරකයක් නැත්නම් අපි කියන්නේ අනාබද්ධ ආධාරකයක් නැති හින්දා. එහෙනම් ආපහු මතක් කරලා බලමු. බුද්ධ ප්‍රතිමා වර්ග තුනයි. ඉරියව්ව අනුව ස්වභාවය අනුව. මොනවාද? අංක 1 හිටගෙන ඉන්න හිටි පිළිම. හිටි පිළිම වර්ග දෙකයි ආබද්ධයි අනාබද්ධයි. පිටිපස්සෙන් කන්දකට පර්වතයකට එහෙම නැත්නම් ගඩොල් කන්දකට සම්බන්ධයි නම් ආබද්ධයි. එහෙම සම්බන්ධ නැත්නම් අනාබද්ධයි. තෝපාරාම පිළිමගේ පොළොන්නරුව යස්සේ තියෙන අනාබද්ධ පිළිමය. ආධාරකයක් නැහැ පිටිපස්සෙ. මහයිලුපල්ලමෙන් හම්බෙච්ච ලංකාවේ පැරණිතම හිටි පිළිමයේ කියලා සලකන මහයිලුපල්ලම ප්‍රතිමාව අනාබද්ධ පිළිමය. ඊපස්සෙන් පර්වතයකට සම්බන්ධ නැහැ. හැබැයි පොළොන්නරුව ගල්ලේ හාරේ බුද්ධ ප්‍රතිමාව සම්බන්ධයි. ඊළඟට අවකන බුද්ධ ප්‍රතිමාව, රැස්වේර බුද්ධ ප්‍රතිමාව, මාලිකාවිල බුද්ධ ප්‍රතිමාව සම්බන්ධයි. ඒවා ආබද්ධ පිළිම සම්බන්ධයි. දෙවෙනි කාරණේට ආවම අපි හිඳගෙන ඉන්න හිඳ පිළිම කතා කරා. හිඳ පිළිමත් අපිට ආභංග සමභංග කියලා කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි හිඳ පිළිම ප්‍රධාන වශයෙන් ආභංග සමභංග වලට අමතරව ත්‍රිභංග වලින් දක ගන්න අමාරුයි. නමුත් ත්‍රිභංග කියන්නේ බුද්ධ ප්‍රතිමාවල ප්‍රධාන ලක්ෂණයක්. ඊළඟ කාරණේ ඔත්පිළිම. ඔත්පිළිම වර්ග තුනක් තියෙනවා. ඒ තුන තමයි මොනවද? වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි මොනවද? සතවෙන පිළිමෙන්න පුළුවන්, පිළිමම් මංචක පිළිමෙන්න පුළුවන්. මේ ආකාරයට ඉරියව් අනව ප්‍රධාන වශයෙන් හිටි පිළිම, හිඳි පිළිම හා ඔත්පිළිම කියලා වර්ග තුනක් තියෙනවා. ඉතින් සතපෙන පිළිම ගත්තාම පිරිනම් මංචක පිළිම ගත්තාම ඒවා අපි හඳුනාගන්නේ ඔත්පිළිම කියලා. මේදී ප්‍රධාන වශයෙන් වර්ග තුනක් අපි දකිනවා. ඊට අමතරව සක්මන් පිළිම තියෙනවා. සක්මන් පිළිම විදේශ රටවල තියෙන ලංකාවේ කලාතුරකින් දකින්න පුළුවන්. ඒ හැරෙන්නට ප්‍රධාන වශයෙන් මේ කාරණා තුන තමයි අපි දකින්නේ. ඉතින් අපි මේ ඉරියව් අනුව තමයි බුද්ධ ප්‍රතිමා වර්ග කළේ. ඉතින් ඔබ මතක තියාගන්න දරුවනේ ලංකාවේ හිටි පිළිම කොහෙද තියෙන්නේ? ලංකාවේ හිඳි පිළිම කොහෙද තියෙන්නේ? ලංකාවේ සතපෙන පිළිම කොහෙද තියෙන්නේ? ඔය කියන කාරණා ඔබ දැනගන්න. ඒ කාරණා ඔබ දැනගත්තාම ඔබට පහසු. අනිත් එක මේ විෂය පාස් වෙලා ඒකක් ගන්න හිතාගෙනම නෙමෙයි අපි සාමාන්‍යයෙන් මේ විෂය ට අමතරව අපි එදිනෙදා ජීවිතයේ වැඩ කටයුතු සාර්ථක කරගන්නත් අපි අත්‍යවශ්‍ය වෙනවා මොනවාද? මේ බුද්ධ ප්‍රතිමා සම්බන්ධයෙන් දැන කියාගෙන අවබෝධයෙන් ඉන්න එක. දැන් අපි යනවා ඊළඟ මාතෘකාවට. ඒ තමයි බුද්ධ ප්‍රතිමා දැක ගන්න පුළුවන් විවිධ මුද්‍රාවලට එනවා. අපේ පාඩම ආසන හා මුද්‍රානේ. අපි දැන් පාඩම් ගන්නවා මුද්‍රාවලින්.